මහන මැෂින් වල සහ ලෑලි වල කුණු බැඳිලා දුර්වර්ණ වෙලා තියෙනකොට අපිට තියෙන ගැටලුවක් තමයි මේවා කොහොමද සුද්ධ කරන්නේ කියලා. ඉතින් මේකට විසඳුමක් අපිට අපේ ගේ ඇතුළෙම තියෙනවා. අපි පාවිච්චි කරන ටූත් පේස්ට් විශේෂයෙන් වර්ණයක් නැති ආවරණය සුදු පාට ටූත් පේස්ට් ටිකක් අරගෙන කුණු තියෙන මතු පිටේ ගාලා රෙදි කෑල්ලක් අරගෙන චුට්ටක් වතුරෙන් පොඩ්ඩක් තෙමලා අරගෙන තිය දාන්න සම්පූර්ණයෙන්ම තියෙන කුණු ටික ඔක්කොම ගැලවිලා යනවා. ඊට පස්සේ අපිට නැවතත් පුළුවන් වියලි රෙදි කැබල්ලකින් පිහ දාලා තියෙන වතුර ටික අයින් කරන්න. ඉස්සෙල්ලාම ටූත් පේස්ට් එක අරගෙන අවශ්‍ය තැන් වල පොඩ තැනින් තැන ගාගෙන යනවා. ඊට පස්සේ මේකට පාවිච්චි කරන රෙදි සුදු පාට රෙද්දක් වෙන එක හොඳයි. නැත්නම් රෙදි වල තියෙන ඩයි එන්න පුළුවන්. ඊට පස්සේ අර තැන් වල ගාපු ටූත් පේස්ට් ටික තෙවපු සුදු පාට රෙදි කෑල්ලකින් හැමතැනම තවරනවා. එතකොට ඒත් එක්කම ටූත් පේස්ට් ගෑවිලා තියෙන කුණු ටික ඔක්කොම ඔයා පිහදාන රෙදි කෑල්ලට එනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ වියලි රෙදි කෑල්ලක් අරගෙන තියෙන වතුර ටික පිහදාලා දාන්න. බොහෝ දිරට සමහරක් වෙලාවට තදම පැල්ලමක් ඇරෙන්න අනිත් ඒවා ඔක්කොම අපිට ඉවත් කරගන්න පුළුවන්. මේ ක්‍රමය ප්ලාස්ටික් වලට පොලිෂ් කරපු ලීයක් උඩ එහෙම නැත්නම් වීදුරු උඩ ඕනම මතු පිටක පාවිච්චි කරන්න පුළුවන්. අපි සුද්ධ කරන්න බලාපොරොත්තු වෙන අපි සුද්ධ කරන මතු පිටට අදාළ භාණ්ඩයට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. පොඩිම පිත්තල බඩු පවා ටූත් පේස්ට් වලින් සුද්ධ කරන්න පුළුවන්. නිකමට බලන්න බෙල්ලේ දාගෙන ඉන්න චේන් එක හරි වලල්ලක් හරි මුද්දක් හරි ආවරණ වෙලා නම් රත්තරන් හෝ රිදි මේවා ඇත්තටම ලස්සනට පොලිෂ් කරගන්න පුළුවන් ටූත් පේස්ට් වලින්. කරන්න තියෙන්නේ පරණ බ්‍රෂ් එකක් ගන්න නැත්නම් දත් මදින බ්‍රෂ් එක හරි කමක් නැහැ. ඔයාගේම මුද්දනේ ඔයාගේම මාළේනේ. අල්ලට චුට්ටක් මාළේ අරගෙන අල්ලෙන් තියලා දාන්න ටූත් පේස්ට් ටිකක් ගන්න ටූත් බ්‍රෂ් එක වතුර චුට්ටක් දාලා හොඳට බ්‍රෂ් කරලා ටැප් එකට අල්ලලා බලන්න. අර සමහරක් වෙලාවට පොලිෂ් කරන්න දෙනවා කියලා අපි ජුවලරි දෙනවනේ ජුවලරි ෂොප් වල මේක පොලිෂ් කරලා දෙන්න කියලා. ඉතින් ඒගොල්ලෝ ඒක කරලා දෙනවා. ඒ මට්ටමටම අපිට ගෙදරදී කරගන්න පුළුවන්. ඒගොල්ලොත් කරන්නේ ඒ වගේ දැන් රත්තරන් වතුරේ දානවා, රිදී වතුරේ දානවා, පොලිෂ් කරනවා අර එහෙම කියලා කිව්වට ඇත්තටම එතෙන්දි කරන්නේ මේ දේම තමයි. ඒගොල්ලොත් හොඳට පිරිසිදු කරන එක තමයි කරන්නේ. ඉතින් කිසිම හානියක් වෙන්නේ නැහැ. රන් රිදී බඩු වලට උනත් ටූත් පේස්ට් පාවිච්චි කරන්න පුළුවන්. අපේ දත් වලට වෙන දේම තමයි අපි මොන දෙයකට ටූත් පේස්ට් පාවිච්චි කරත් වෙන්නේ. ඉතින් මේ වැඩේ කරනකොට දැන් ලී මතු පිටවල් වගේ සාමාන්‍ය මැෂින් වගේ දේවල් ක්ලීන් කරනකොට වතුර අනවශ්‍ය විදිහට දාගන්න එපා. හොඳට මේක ක්ලීන් කරගන්න පුළුවන්. දැන් මෙතනදී මම ටිකක් කලබලෙන් කරේ ටිකක් වෙලා අර ටූත් පේස්ට් ටික ගාලා ඊට පස්සේ ටිකක් රෙදි තෙමපු රෙදි කෑල්ලෙන් පිහ දාලා ටිකක් වෙලා තියලා හොඳ කපු වියලි රෙදි කෑල්ලකින් පිහ දැම්මහම හොඳටම මීටත් වඩා හොඳට ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් කරලා බලන්න. ඕගොල්ලන්ගේ ගෙදර බඩු මහන මැෂින් එක ජුවලරි ඕනම දෙයකට මේ වැඩේ කරන්න පුළුවන්. කඩදාසි සහ රෙදි ඇරුණාම ඕන මතු පිටක් පිරිසිදු කරන්න ටූත් පේස්ට් පාවිච්චි කරන්න පුළුවන්. අපේ දත් වලට වෙන දේම තමයි වෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට ආයෙත් ඔයාලා හම්බෙන්න එන්න. ඉතින් channel එක subscribe කරලා නැති කට්ටිය subscribe කරන්න, bell icon එකත් click කරලා තියාගන්න.